රයිටයිතින් සිල්දන සාරෙන් පිළිගන්න පයිදු ක්‍රිපිචය තවත් අලුත් වීඩියෝ එක ඉතින් ඔයාල් දන්න මේ වෙදදි ලංකාවේ ග්‍රෆික් කාඩ් හිගියක් මෙම දැන් ලංකාවට අලුතෙන් PC පාර්ට්ස් ගේන එක සීමා කරන්න යන්න ඒවගෙන්ම ගොඩ යස් පාසන එකත් අඩු කොල්ලතිය නිති මේ දේවල් එක සාමාන්‍ය ඔන්ලයින් ක්ලාස් යන්න ෆෝන් එකකින් වගේ එකක් ගතුතේම ඇලකි යුතුන් අපහසායත්තේ අපි ගතුතේම ඔන්ලයින් ක්ලාසන ටීච කෙනෙක් වෙන්න පුළුවන් නෙට්ට වෙන්න පුළුවන් ඒවගත සාමානික හෝම් ඔෆිස් වැඩ කරන්න පිසි එකක් ගන්නවා කියන මේ කාල හැටියට මාරම පටින දෙයක් මොකද ගොඩක්ම අමාරුයි පාත් සොයාගන්න රයිටඉතින් අදම මේ වීඩියෝකට ගෙනාවේ සාමාන්‍ය රුපියල් 32,000කට විතර ලංකාවෙන් මේ වෙද්දි හදාගන්න පුළුවන් සාමාන්‍ය වැඩක් පොලක් කරගන්නුවත් හදාගන්න පුළුවන් ඉදිනදා වැඩවලට විශේෂෙන්ම ගේමිං වලට පස්සේ අප්ඩේට් කරන්න පුළුවන් උදාහරණයක් විදිහට මේකෙන් ඔයාලට පස්සේ ග්‍රැෆික් කාඩ් එකක් වගේ එකක් හොඳ එකක් ඇඩ් කරලා රැම් එක වැඩි කරලා හොඳ ගේම් පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන් විදිහට අද බිල්ඩ් එකේ ගෙනල්ලා තියෙන දේවල් මොනවද කියලා බලාගමු. ඉතින් මේ දේ වීඩියෝ එක ගෙනාවේ දැන් මේ විදිහට ප්‍රශ්නත් එක්ක ඕගොල්ලන්ට ගොඩක් අවුලක් තියෙන සාමාන්‍ය රුපියල් 35000 විතර PC එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේ මේ පාස් ටික ඕගොල්ලන්ට MD කම්පියුටර් සොලියුෂන් එක රුපියල් 32000 හෝ 33000 අතර මිලකට මිලදී ගන්න පුළුවන්. රයිට් ඉතින් මම මෙතන මුල්වෙනි පළවෙනි පාර්ට් එකේ නැත්නම් පළවෙනි කොටස විදිහට තෝරගන්න ප්‍රොසෙසර් එක එන්න මොකක්ද මේ i5 3470 මම මේ CPU තෝරගන්න ප්‍රධාන හේතුවක් කියන්න මේ CPU එක සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ඔන්බෝඩ් ග්‍රැෆික් කියලා කියන්නේ මේක අපි ග්‍රැෆික් කාඩ් එක සම්බන්ධ කරන්නේ නැහැ නේ. ඉතින් i5 3470 අපි ගත්තොත් එහෙම මේකේ ඔන්බෝඩ් ග්‍රැෆික් තියෙන සාමාන්‍ය ප්‍රොසෙසර් එකක තියෙන ක්වොලිටි එකට එන සාමාන්‍යයෙන් අපිට Windows 10 වගේ දාලා වැඩක් කරගන්න පුළුවන්. ඒ වගේ තමයි Force 4 තියෙන සාමාන්‍ය i3 8 gen එකක් වගේ ගානට සමාන සේම් පර්ෆෝමන්ස් එකක් තියෙනවා. i3 8 gen එකක තියෙන පර්ෆෝමන්ස් එකම. ඉතින් ඒ වගේ දෙයක් මේ වගේ ප්‍රොසෙසරින් අපිට ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි ඔන්බෝඩ් ග්‍රැෆික් තියෙන Intel RD GeForce 2500. සාමාන්‍යයෙන් පොඩි ගේම්ස් වගේ දේවල් සෙල්ලම් කරගන්න පුළුවන්. ඒත් නම එදිනෙදා හෝම් ඔෆිස් වැඩ කරගන්න මේ තියෙන ග්‍රැෆික් එක හොඳටම ඇති. ඉතින් ඔය දේවල් එක මේ ප්‍රොසෙසරේට RAM 32GB වෙනකන් RAM සපෝට් කරනවා. හොඳ ප්‍රොසෙසර් එකක්. තාම මේකන රුපියල් මේ වෙද්දි මේ දැන් තියෙන ප්‍රයිස් එක මේ වෙන රුපියල් 11000ක් වෙනවා. රයිට් ඉතින් මේක ඇඩ් කරගන්න මේ විදිහට ඊළඟ දේ තමයි මදර් බෝඩ් එක. ඉතින් අපිට i5 3670 ගත්තා ඊළඟ දේ මදර් බෝඩ් ගැන කතා කරලා තියෙන අපිට B75 කියන මදර් බෝඩ් එක මේ වෙද්දි ලංකාවෙන් එන්න අඩු වෙනවා. මොකද ගොඩක් තියෙන අඩු බෝඩ් සංඛ්‍යාවක්. ඉතින් ඒ වගේ වෙලාවට අඩුවෙන් ගේනකොට ගොඩක් වෙලාවට ඉතින් ලංකාවේ මේ බෝඩ් හොයාගන්න අඩු වෙනවා. ඉතින් ඔයාලට වෙන්නේ නැති බලන දැන් අවුට් ස්ටොක් කියලා තමයි තියෙන්නේ B75 බෝඩ් එක. ඒ වගේම තමයි B75 H67 Q67 වගේ මදර් බෝඩ් දැන් එන්න අඩු වෙලා තියෙන්නේ. ඉතින් ඒකේ සේවල තියෙන වලට ඕන තරම් H67 මදර් බෝඩ් එක හොයාගන්න බැරි කම නැහැ ලංකාව ඇතුළත. රයිට් ඉතින් සාමාන්‍ය පොදුවේ අපි H67 මදර් බෝඩ් එක ගත්තම කාලවම් බ්‍රෑන්ඩ්. ඒ කියන්නේ Astro K Asus ඒවා Astro K ඕන බ්‍රෑන්ඩ් එක. සාමාන්‍යයෙන් H67 මදර් බෝඩ් එකකින් ඔයාලට සාමාන්‍ය වැඩකට කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකේ RAM එක 16GB වෙනකම් ඔයාලට අප්ඩේට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ග්‍රැෆික් කාඩ් එක ගත්තොත් තියෙන සාමාන්‍යයෙන් GTX 1050 Ti එකක් වුණත් මේකට ප්‍රශ්න නැතුව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ සිස්ටම් බෝඩ් එක තමයි අද අපි මේ බිල්ඩ් එක ඇඩ් කරගන්න රුපියල් 6500ට. ඉතින් ඔයාලට ඉතින් MD කම්පියුටර් එකෙන් මේක මිලදී ගන්න පුළුවන්. මම පල්ලෙහා දාලා තියෙන විස්තර ඔයාලට පුළුවන් ඒවෙන් කන්ටැක්ට් කරගන්න යාළුවව. ඉතින් මේක අපි RAM එක විදියට තෝරගන්නේ 8GB RAM යන්නේ මේ අද යන්නේ අපි යන්නේ 4GB RAM එක. මොකද හේතුව අපි මේ ගේමින් වලට විතරක් නෙමෙයි හදන්නේ සාමාන්‍ය හෝම් ඔෆිස් යූස් කරන්නේ. කියන්නේ ඔය PowerPoint Word Excel ඒ වගේ පොඩි වැඩ කරන්න උනත් ඇති වෙන්න. ඉතින් ගන්න කෙනාගේ බජට් එකකට හරිය සාමාන්‍ය රුපියල් 70000 විතර අපිට 8GB RAM එකක් දෙමු. ඉතින් 4GB RAM එකක් දෙමුත් රුපියල් 30000 විතර මේක ෂේප් කරගන්න පුළුවන්. ඉතින් DDR3 4GB RAM එකක් දෙනවා රුපියල් 4000ක් වෙනවා මේක. ඉතින් අපි ඒක ඇඩ් කරගමු රුපියල් 4000යි කියලා. ඉතින් ඊළඟ දේ තමයි අපේ power supply එක. ඉතින් මම මෙතන බැලුවා අඩුවට තියෙන power supply මොනවද කියලා. සාමාන්‍ය පස්සේ graphic card එක අප්ඩේට් කරන ගමන් උනත් අපිට යන්න පුළුවන් හොඳ power supply තමයි 5V gaming power supply එක. ඉතින් මේකක් වෙන මේ විදිහට රුපියල් 3800ක් විතර අපි ඒක ඇඩ් කරගමු අපි බිල්ඩ් එකට. රයිට් ඉතින් මේදී 5V power supply රුපියල් 3800ක නේද 25000ක් ගිහින් තියෙන අපි තෝරගත්ත දේවල් වලට. ඊළඟ දේ තමයි අපි වැඩගත්ම දේ තමයි storage device එක. ඉතින් ඒ කියන්නේ hard disk එක. ඉතින් මෙතන ස්ටෝරේජ් ඩිවයිස් ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් SSD එකට යන්න පුළුවන්. හැබැයි ඉතින් සාමාන්‍ය හැමෝටම SSD වලට යන්න අමාරුයි. මොකද තියෙන අතේ තියෙන බජට් එකත් එක්ක මොකද SSD එක රුපියල් 5000ක් විතර වෙනවා. ඉතින් ඊට අඩුවට යන්න පුළුවන් ඔප්ෂන් එකක් තමයි hard disk එක.
ඉතින් 500 GB හાર્ඩ්යකුත් මේ විදිහට රුපියල් 3400ක් 3500ක විතර මේ වෙදි ලංකාවේ. ඒක ප්‍රධාන හේතුව ගේන්නේ අඩු ප්‍රමාණයක් සහ විකුණන්නේ ගණන් එක්ක. ඉතින් මේ හાર્ඩ් එක රුපියල් 2700ක් විතර ඊට අමතරව 2500 වලට 250 GB හાર્ඩ් එක හොයාගන්න පුළුවන්. ඉතින් 320 GB හાર્ඩ් ඩ්‍රයිව් එක වල රුපියල් 2700කට ලංකාවේ ඇතුළේ නිවිදී ගන්න පුළුවන් MD කම්පියුටර්ස් ලාගෙන උත්. ඉතින් අපි ඒක ඇඩ් කරගමු 2700යි කියලා. රයිට් ඉතින් ඊළඟ අංගය තමයි මේ ගන්න හැම කෑල්ලම පිට අටව ගන්න තියා ගන්න ඕනේ කේසින් එක. ඉතින් හෝම් ඔෆිස් යූස් කරන එක්කෙනාට ගේමින් කේසින් එකකින් කිසිම බල ප්‍රයෝජනයක් නැහැ. සාමාන්‍යයෙන් ඔයාලට ගෝල්ඩන් ෆීල්ඩ් F24 ආර් කේසින් එකක් තියෙනවා කියන්නේ හොඳටම ඇති. මොකද ඔයාලා එච්චර ලොකු කූලින් සිස්ටම් මේ වගේ දේවල් කරන්නේ නැත්නම් සාමාන්‍යයෙන් F24 ආර් කේසින් එක හොඳටම ප්‍රමාණවත් වෙලා බජට් බිල්ඩ් වලට. මේකේ කූලින් ගැන කතාවක් ඉස්සරහින් ෆෑන් එකයි පිටපස්සේ ෆෑන් එකයි ඔයගොල්ලන්ගේ ඉස්සරහ ටෙම්පර්ඩ් ග්ලාස් එකනොත් තියෙන තහඩුවේ ෆෑන් දෙකක් මවුන්ට් කරන්න පුළුවන් 120mm ෆෑන් දෙකයි. ඊට පස්සේ සම්පූර්ණ ෆෑන් හතරක් මවුන්ට් කරන්න පුළුවන් 120mm ෆෑන් හතරක්. ඉතින් ඒ වගේ මවුන්ට් කරන්න පුළුවන් හැකියාවක් තියෙන මේ ගෝල්ඩන් ෆීල්ඩ් F24 ආර් කේසින් එකේ. මේක රුපියල් 3900ක විතර මේ වෙද්දි ලංකාවේ. ඉතින් අපි ඒක ඇඩ් කරගමු මේ බිල්ඩ් එකට 31900ක් ගිහින් තියෙනවා. ඉතින් ඔය ගණන් තමයි අපිට සාමාන්‍ය යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මීටත් වැඩි අඩුවට යන්න. ඉතින් ඔයාලා තෝරගන්න කේසින් එක වගේ දේවල් අඩු කරලා රුපියල් 30000කට විතර කිට් වෙන්න හදා ගන්න පුළුවන් i5 3rd gen මැෂින් එකක් සාහනේ 4GB RAM එක හෝම් ඔෆිස් යූස් කරන්න සහ low end gaming වලට. ඉතින් මම මෙතන high end gaming කියන්නේ සාමාන්‍ය අපි graphic card එකක් ගහනවා අනිවාර්යයෙන්ම gaming කරනවා. ඉතින් එහෙම නැතුව සාමාන්‍ය පොඩි ගේම්ස් ටිකක් කියලා ගන්න නම් graphic card එකක් ඕනේ නැහැ. ඉතින් රුපියල් 37900කට වගේ අපිට මේ බිල්ඩ් එක අද ඉවර කරගැනීමේ හැකියාව ලැබුණා. රයිට් ඉතින් ඕගොල්ලෝ මේ වගේ බිල්ඩ් එක මිලදී ගන්න ඕන MD කම්පියුටර්ස් shop එක contact කරගන්න මම පල්ලා details දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් යාළුවන්ට බලන්න share කරන්න.